ස්ටොක් මාකට් එක බැලුවොත් මේ වෙනකොට ෆියුචර්ස් මාකට් එක CNBC පෙන්නනවා ස්ලයිට්ලි රෙඩ් ටෙරිටරි එකට ඇවිත් තියෙන බවත් 10-year treasury bonds මේකට 4.2% 22% yield එකක් දෙන බවත් පේන්න තියෙනවා. ඉතින් මේ අතරේ Bitcoin සම්බන්ධ තොරතුරක් තියෙනවා CNBC එක මෑතකදී මේ දැන් පැය කිහිපයකට කලින් වාර්තා කරේ මේ තියෙන තොරතුර Bitcoin trading volume is at its lowest in more than 4 years. අවුරුදු 2018 අගභාගයේ ඉඳලා ආපු lowestම volume levels මේ වෙනකොට වාර්තා කරන බව මේ වෙනකොට ඇවිත් තියෙන බව සඳහන් වෙනවා. මේක මගේ Twitter handle එකේ මම chart එකක් දැම්මා. ඔයා බලුවා නම් මේ තියෙන්නේ Twitter එකට සම්බන්ධ වෙන්න. Twitter එකේ ඔයාට වටන කියන තොරතුරු සැනකින් share වෙනවා. ඉතින් ඒ නිසා මේකේ swing trade options උත් මම කීපයක් දාන්නම් අද හෙටම සම්බන්ධ වෙන්න. ඉතින් Twitter handle එකේ link එක තියෙනවා පහළ. එතනින් ආවනම් මේ chart එක බලන්න. Bitcoin trading volume is at its lowest කියලා මේ chart එක මම share කරා. මේ තියෙන්නේ ඒ volume levels spot exchanges වල තියෙනවා මේ නිකන් light blue එක dark blue එක derivatives exchanges. ඒ කෙසේ වෙතත් මේ higher volumes 2020 වාර්තා වෙලා තිනවා. ඊටාම ඉහළ volumes ඊළඟට 21 මැද භාගය 22 අග භාගය එතන ඉඳලා 22 අග භාගයේ ඉඳලා volume එක derivatives exchanges වල වගේම spot exchanges වල වැටලා තිනවා. දැන් මේ වෙනකොට තත්ත්වය 2018 2019 levels වලට මේ පහළ මම ලියලා තියෙන ටික බලන්න. cryptocon data from both spot and derivative exchanges shows the total volume of Bitcoin held on all exchanges is 2019 lows වලට දැන් ඇවිත් තියෙන බව සහ වැඩි විස්තර මේකේ තියෙනවා. ඔයාට නම් Twitter handle එකට ගිහලා බලා ගන්න පුළුවන්. මේක තව important chart එකක් මයිකල් වැන්ඩර්පෝප් දාලා තියෙන මේ chart එක the longest bear market in history. මේ විස්තර මම කියවන්න යන්නේ නැහැ. ඔයාට idea එක තියෙනවා. bull market එක green patch එක bear market එක red patch එක කියලා කියන්න අවශ්‍ය නැහැ. මේ 2015 bear market එක දින 386යි 2019 දින 204යි. ඒක තමයි කොටම bear market එක. මේ 2020 bear market එක විදිහට ගන්නේ නැහැ. එතන මේක නිකන් black swan event එකක්. මොකක්ද 2020 මාර්තු අප්‍රේල් වල දාන COVID event එක දින 37න් V shape recovery එකක් වැටුණා වගේම recover වුණා. ඊට පස්සේ දැන් අපි ඉන්නවා දින 490ක් තාම bear market එක. දැන් අර කතාවක් යනවා Bitboy crypto Ben Armstrong substance abuse වලට ගියපු කතාවක්. ඒක ඇත්තද නැද්ද දන්නේ. ඒවා කතා විය හැකි. නමුත් එවැනි තැන් වලට මිනිස්සු වැටෙන්න තරමට මේ bear market එක බරපතල වෙලා තියෙනවා. ඒකේ කතාව ඇත්ත නම් right. ඉතින් මම කියන්නේ එහෙම වෙන්න අවශ්‍ය නැහැ. කිසි කෙනෙක් ඒ crypto space එකේ exposure එකක් ඔයා ඇත්තටම සල්ලි දාලා crypto වලට යනවා නම් මතක තියාගන්න අපි channel වල කතා කරන්නේ financial advice නෙවෙයි. ඒවා own research කරන්න ඕන නැත්නම් expert කෙනෙක්ගෙන් දැනුවත් වෙලා ඒවා කරන්න. නමුත් එහෙම යනවා නම් ඔයාට දරා ගන්න පුළුවන් risk එකක් විතරක් තියාගන්න. මේවා highly volatile highly extremely volatile markets. මේවා පේනවනේ මේ peak එක වගේම drop එක. ඉතින් මේ වගේ වට මුණ දෙන්න පුළුවන් ප්‍රමාණයක් risk කරන්න නැත්නම් all in නේම crypto වල යන්න එපා. මේවා Bitcoin Ethereum වගේ දෙකක් තුනක් කරනකොට අනිත් එකක්වත් එහෙම ලොකු විශ්වාසයක් තියන්න පුළුවන් projects නොවන බවත් මම අද කිව්වා කියලා මතක තියාගන්න. මීට කලිනුත් මම කියලා තියෙනවා. අපි Patreon එකේ වුණත් අපි altcoin අපි crypto portfolio එකක් හදනවා නම් 60 to 70% Bitcoin වල ඉන්නේ. ඉතුරු 15ක් 20ක් Ethereum අනිත් 10-15 අතර ගානක් තමයි altcoin පොඩ්ඩකට allocate කරන්නේ. ඉතින් ඒ නිසා ඒ කතාවත් අනිවාර්යයෙන්ම අමතක කරන්න එපා. ඊළඟට මම මේ වීඩියෝ එක ප්ලේ කරන්නේ නැහැ. නමුත් මේ altcoin daily share කරපු මයිකල් සේලර් කියන කතාව essence එක කියන්නම්. මෙතන මයිකල් සේලර් කියනවා Bitcoin will never die as long as there is one person alive who yearns for freedom. ඒ කියන්නේ financial freedom එක ඕන කරන එක අගය කරන එක්කෙනෙක් ලෝකේ හිටියත් මේ Bitcoin project එක මරන්න බෑ, නවත්තන්න බෑ. ඒ තරමට මේක ප්‍රබල project එකක් සතෝෂි නකමොටෝ විසින් සොයාගත්ත Bitcoin project එක බව තමයි මයිකල් සේල් highlight කරන්නේ. DiDEX කියන්නේ decentralized cryptocurrency exchange එකක්. තොරතුරක් තියෙනවා. DiDEX reaches 1 trillion in trading volume කියලා සඳහන් කරනවා. මේක massive milestone එකක් DiDEX එකට. ඒ සම්බන්ධයෙන් DiDEX එකකින් ලැබු වාර්තාවක් මේකේ charts අරෝමියෝ ගන්නවා. තියෙනවා. ඒ වගේම මේ මෑතකදී තව තොරතුරක් තිබ්බා. මේ තින්නේ DiDEX එකෙන් දාපු DiDEX has seen almost 5 billion in volume over the past 7 days. දින 7කට 5 billion volume එකක් තිබ්බ බවත් මේ වාර්තාවේ කියවෙනවා.
ඒ කෙසේ වෙතත් ඩයිඩෙක් සම්බන්ධ තවදුරටත් තියෙනවා. මම හිතන්නේ අද දවසේ මැසිව් ටෝකන් අන්ලොක් වීමක් සිද්ධ වෙනවා ඩයිඩෙක්ස් එකේ. ඩේලි චාර්ට් එක බැලුවොත් නම් මෙන්න මේ ආකාරයි. මේ වර බොටම් එක $790 එක හෝල් නම්බර එක කෙලිම එක තමයි. මේ හෝල් නම්බර වල වටිනාකම බලන්න මේ බෙයා මාකට් එකේ ඩ්‍රොප් එක හරියටම ඩොලර් එක ෆස්ට් ටයිම් රීටෙස්ට් කරා, බවුන්ස් වුණා, ෆේල් වුණා. සෙකන්ඩ් ටයිම් එතනට ආවෙන මේ සෙකන්ඩ් ටයිම් එකට ආවෙන තුනට තර්ඩ් ටයිම් එක ඒ කියන්නේ ඩබල් බොටම් එකක් හැදිලා තමයි ප්‍රයිස් එක බවුන්ස් වුනේ. මේ ඩබල් බොටම් හොඳ රිවර්සල් පැටර්න් එකක් කියලා කියන එකට මේකම හොඳ උදාහරණ. ඒක නෙමෙයි අපිට කියන්න අවශ්‍ය. මෙන්න මේක මේ තියෙන්නේ දැන් මේකට ඩයිඩෙක්ස් වල ප්‍රයිස් එකේ තත්ත්වේ. ප්‍රයිස් එක පම්පුණා නැවත ෆේල් වෙලා දැන් මේ මොහොතේ ඩයිඩෙක්ස් එක ඩේලි chart එකේ මෙන්න මේ රවුන්ඩින් බොටම් එකක් ස්ලෝ කර්ව් කියලාත් කියනවා මේකට හදමින් ඉන්න බව පේන තියෙනවා. සාමාන්‍යයෙන් මේක බුලිෂ් පැටර්න් එකක් වගේම සපෝට් එකකදී මේක හැදුනොත් බවුන්ස් විය හැකි උඩට. ඉතින් මේ එවැනි පැටර්න් එකක් වෙන්න ගොඩක් දුරට chance එකක් තියෙනවා. මේක හැදෙන්නේ අනිත් එක ඩොලර් 2 කියන්නේ හෝල් නම්බර එකක් තවත් හෝල් නම්බර එක මේ යටම දෙවෙනි යට තියෙන ඉර මේක $2 උඩ ඉරයින් කළා දාම උඩ පැහැදිලි. මෙන්න මේ දැන් උඩ තියෙන ඉර මේක $2 වල තමයි මෙයා හෝල් කරන බව පේන තියෙන. ඉතින් ඩොලර් 2කින් යා හැකිය බෑ අද යන්න තියෙන ඉඩ අඩුයි. අද bearish news එකක් token unlock වීමක් සිද්ධ වෙනවා නම් සාමාන්‍යයෙන් sell off එකකට යන්න తాවකාලිකව ඉඩ තියෙන බව මතක තියාගන්න. ස්විට්සර්ලන්තේ රජයෙන් දැනුම් දීමක් කළ බවට මේ Bitcoin flag මම Bitcoin LFG කියන content එක දාලා තිනවා. Switzerland government fees can now be paid in Bitcoin. ස්විට්සර්ලන්ත රජයට අදාළ ගෙවීම් කටයුතු සියල්ල දැන් Bitcoin වලින් කරන්න පුළුවන්. රජය ඒක accept කරන බව. coin market cap එකට එමු. එතනින් market එක sideways යන්නේ 0.04 plus green කියලා පෙන්වනවා. ඒ කියන්නේ sideways Bitcoin sideways no change 25969. ඉදිරියම 1641යි sideways ඔක්කොම sideways යන්නේ top 15 Solana 1.3 down, Tron 1.3 down, Polkadot කාලයකට පස්සේ 2% up, Toncoin 2.5 up, Litecoin no change, Shiba Inu, Avalanche 3% up. අද දවසේ top gainers ලා බැලුවොතින් XDC network එක 17% up වෙනකොට Avalanche ඉන්නවා 2%. ये दिन वितराई इलांडा Sui down 6%, Pepe down 6%, Hedera 5%, Injective Protocol 4% आदि वशेन संधाने ना Bitcoin में वेना कोड बैलूटिंग में एक अवली मंग zoom in कर लाती ना निसा अवली चार्ट टेकी देंग पे ना प्राइस टेक मिने में वागी recover वेंड उत्साह करना को मनामुत तावमत विसी हाइंग पहला तीना बावत मत करतिया गन අගෝස්තු මාසේ ඉවර වෙන්න තව දින 3යි තියෙන්නේ. අදත් එක දින 3යි. ඊට පස්සේ එළවෙන සෙප්තැම්බර් මාසයේ Bitcoin වලට කොයි වගේ වේවිද? ඉතින් සෙප්තැම්බර් මාසය ඔයාලට පේනවා මේ ගෝඩේන හොයාගන්න හම්බ වෙන්නේ නැහැ. මම කියන්නම්. හැබැයි සෙප්තැම්බර් මාසේ තමයි මේ තියෙන්නේ. එතකොට සෙප්තැම්බර් මාසයේ පසුගිය අවුරුදු 12ක බැලුවොත් ප්‍රතිඵලය 8ක්ම රෙඩ්. ඒ කියන්නේ සෙප්තැම්බර් naturally Bitcoin වලට රෙඩ් month එකක්. ඊට පස්සේ ඔක්තෝබර් green month එකක්, ආපහු නොවැම්බර් ඩිසෙම්බර් නොවැම්බර් green month එකක්, ඩිසෙම්බර් mix month එකක්. එතකොට දැන් අපි යන්නේ red territory එකක් ඇතුළට, නැත්නම් විශේෂයෙන්ම red month එකක් ඇතුළට බව මේ පහළම numbers බැලුවොත් මුළු අවුරුද්දේම average price එක negative ඉන්නේ සෙප්තැම්බර් වල 4.67 බව පෙන්නනවා. right? එතකොට මේ ඉදිරිය දැන් මෙහෙමනම් Bitcoin එතකොට ඊළඟ මාසේ previous data එක බලපුවම තත්ත්වයේ තරම් හොඳ නැති බව තමයි මේ වාර්තාවේ කියවෙන්නේ. September the optimal month for Bitcoin investment? No. September optimal month එක නෙවෙයි. ඒ කෙසේ වෙතත් BitMEX CEO ආත හේස් පැරණි මුල් කාලීන Bitcoin සමාජිකයෝ තමයි මේ. ආත හේස් කියන Bitcoin ඔය කියන තරම් 20ට 19ට 15ට යන්නේ එකක් නෑ. ගොඩක් වෙලාවට Bitcoin නැත්තම් මේ අලුත් innovation එක සම්බන්ධ interested අලුත් අය ට්‍රේඩර්ස්ලා ඉන්වෙස්ටර්ස්ලා මාකට් එකට එනවා. ඒ නිසා Bitcoin වලට තියෙන ඉල්ලුමේ අඩුවක් වෙයි කියලා විශ්වාස කරන්න අමාරුයි. ඒ තරම් ඒ නිසා මේක ගොඩක් දුරට 25 වගේ chop round වෙයි කියලා 25 හිත මේට වෙවි තියේවි කියන එක තමයි අත හේස්ගේ මතය. Impact theory කියන්නේ Los Angeles based company එකක්, media company එකක්. ඒගොල්ලොන්ට SEC එක දඩයක් ගහලා තිනවා මිලියන 6ක හේතු තමයි NFT කියලා unregistered securities විකුණු බවට චෝදනා කරලා
මිලියන 6ක දඩ නියම කර බව වාර්තා වෙනවා. ඒ වගේම කම්පැනිට කියලා තිනවා the company has also been ordered to destroy all the founders key NFTs as a result of the settlement. ඉතින් මේ සාමාන්‍ය SEC එකත් එක නඩුවකට පැටලුණාම බොහොම වෙලාවට සෙටල්මන්ට් තමයි තියෙන්නේ. මේවට නඩු කියන්නේ යන්නේ ඉතාම කලාතුරකින්. එවැනි නඩු ඉතිහාසයේ තියෙන ඉතාම අතලොස්ස එකක් තමයි SEC versus Ripple නඩුව. අනිත් එක මේ මෑතකදී SEC versus Coinbase නඩුව. එවැනි හොඳ ක්‍රිප්ටෝ එක්ස්චේන්ජ් එකකට ක්‍රිප්ටෝ සල්ලි තියෙන ලීඩින් ක්‍රිප්ටෝ නෙට්වර්ක් එකට ඇරෙන්න SEC ඇත්තේ නඩු ගන්න බෑ. ගොඩක් අය සෙටල් වෙන්නේ යන්නේ. NFT කියනකොට මේතරට පෙන්නගෙන යනවා top 5 NFT collection sales slump for the mid market crash. NFT business down. ඒ වගේම leading NFT top 5 NFTs experience a significant sales drop. මේකේ top 5 කියලා ගණනවා BAYC නැත්නම් Bored Ape, Yacht Club, Miniable Punks, M Punks කියලා කියනවා, Dreadfalls, MAYC නැත්නම් Mutant Ape, Sardi Goats. මේ වගේ sales සුත් down බව තමයි වාර්තා වෙන්නේ. PayPal එක PYUSD කියලා ස්ටේබල් කොයින් එකක් ලොන්ච් කරලා දානවා. දැන් Coinbase partnership එකක් දාලා තිනවා. ඒ අනුව Coinbase එක PayPal එකේ PYUSD list කරන බව සඳහන් වෙනවා. Kraken එකත් මම හිතන්නේ මේක list කරා කියලා news එකක් ගියා. Coinbase එකත් list කරලා තිනවා. මේ වෙනකොට මේ leading centralized crypto නැත්නම් මේ business organizations stable coin පැත්තට ලොකු ඇල්මක් දක්වන බව පේන තියෙනවා. මම දැක්ක stable coin ගැන තොරතුරක් තියෙනවා. ඉතින් despite the bear market in 2022, stable coins on several layer ones transacted 6.87 trillion. Overtaking Mastercard and PayPal. ඉතින් Mastercard PayPal අභිබවමින් මේ layer ones වල stable coins transactions සිද්ධ වෙලා තියෙන බව සඳහන් වෙනවා. මේ stable coin වල බෞතරය මොනවද? මේ stable coin එක කියන්නේ ඩොලර් එකනේ. ඒතර ඩොලර්ස් transaction සිද්ධ වෙලා තිනවා Mastercard PayPal අභිබව leading layer ones වල. ඉතින් එහෙම තත්ත්වයක් උඩ PayPal එක මෙවැනි stable coin එකක් launch කරගෙන එක පුදුමයක් නෙවෙයි. වගේම ඒකට හොඳ response එකක් දැන් leading crypto exchanges for Kraken, Coinbase වගේ අයගෙනුත් ලැබෙන බව සඳහන් වෙනවා. ඉතින් මම හිතනවා අද දවසේ ගොඩක් තොරතුරු කතා කරා කියලා. Patreon එකට day trade කරන්න සම්බන්ධ වෙන්න කැමති නම් සම්බන්ධ වෙන්න ඕනම tier එකකට පුළුවන්. swing trade සම්බන්ධ වෙන්න කැමති නම් second tier එකේ සිට උඩට සම්බන්ධ විය හැකි. මේ මොහොත වෙනකොටත් අපේ H bar Hedera short එක යමින් ඉන්නවා. ඉතින් මෙවැනි trades අපි මේ සඳහන් වෙන ආකාරයටම entry price, stop එක වගේම take profit ආදී වශයෙන් සියල්ල minimum take profit මෙතනින් profit එක ගත යුතු කියලා එකක් නැහැ. trade එක run කරගන්න පුළුවන් තව පහලට. මෙවැනි සියලු තොරතුරු ලැබෙනවා. ඉතින් interest නම් Patreon එකේ swing trades වලට second tier එකෙන් උඩට සම්බන්ධ වෙන්න 2-3 උඩට තියෙනවා. නැත්නම් day trading පමණක් අවශ්‍ය නම් first tier එකට සම්බන්ධ වෙන්න පුළුවන්. link එක තියෙනවා YouTube video description box එකේ. ඒකෙන් පමණක්ම සහභාගී වෙන්න. එපමණ මම වීඩියෝ එක හමාර කරනවා. හමු යමු ආයමත් අලුත් වීඩියෝ එකකින්. එතෙක් සුබ දවසක්.